පාරේ යනකොට රියර් විව් මිරර් එකෙන් දැක්කම කවුරුත් කියන්න කලින් ඉබේටම වාහන අයින් කරන අමුතුම පෞරුෂයක් තියෙන එකම වාහනය මොකද්ද දන්නවද? මේක කෑ ගහගෙන ගිනි පිඹින මෘගයෙක් නෙවෙයි. ටයි කෝට් ගහගත්ත හැබැයි ඇතුලින් අමුම අමු යක්ෂයෙක් හැංගිලා ඉන්න මාෆියා බොස් කෙනෙක්. පෙනුමෙන් වගේම පාරේ දෙන කන්ට්‍රෝල් එකකින් අනිත් හැම ලක්සරි කාර් එකක්ම පරද්දපු මේ ජර්මන් යකඩ හීනේ නම තමයි BMW 5 Series. අද ඔටෝ මාස්ටර් අපි කතා කරන්නේ ලංකාවේ මහ පාරවල් වල රජ කරන ඒ නිහඬ යක්ෂයා BMW 520 ගැන. BMW සමාගමේ වාහන පෙළපතේ ප්‍රධාන අන්ත දෙකක් තියෙනවා. එකක් තමයි තරුණ කොල්ලොන්ට පාරේ පිස්සු නටන්න හදපු 3 Series sport car එක. අනිත් එක තමයි ව්‍යාපාරිකයන්ට පිටුපස සීට් එකට වෙලා සැපට යන්න හදපු 7 Series luxury car එක. මේ අන්ත දෙකම එකට කලවම් කරලා ස්පෝර්ට්ස් කාර් එකක තියෙන ඒ හැඟීමත් ලක්සරි කාර් එකක තියෙන සැප පහසුවත් දෙකම එකම වාහනයකට ගෙනාවම අන්න එතනින් තමයි මේ 5 Series කියන අමරණීය පන්තිය බිහි වෙන්නේ. විශේෂයෙන්ම මේ G30 මාදිලිය නිර්මාණය කරලා තියෙන්නේ ක්ලා කියන BMW ලගේ සැහැල්ලු චැසි තාක්ෂණයෙන්. ඇලුමිනියම් සහ අතිශක්ති වාහනේ මිශ්‍රණය නිසා බරින් අඩු හැබැයි මාරම ශක්තිමත් ව්‍යුහයක් මේකට ලැබිලා තියෙනවා. මේකේ ප්‍රධාන තාක්ෂණික මාදිලි දෙකක් ලංකාවේ දකින්න ලැබෙනවා. 520i කියන්නේ BMW ලගේ නවීන B48 2.0 litre cylinder හතරක පෙට්‍රල් එන්ජිම තියෙන මාදිලිය. මේකෙන් අශ්ව බල 184ක් සහ නිව්ටන් මීටර් 290ක ටෝක් එකක් ජනනය කරනවා. අනිත් එක තමයි B47 2.0 litre diesel එන්ජිම තියෙන 520d මාදිලිය. මේකෙන් අශ්ව බල 190ක් සහ නිව්ටන් මීටර් 400ක ටෝක් එකක් ජනනය කරනවා. එන්ජින් දෙකම වැඩ කරන්නේ එයාලගේ ට්වින් පවර් ටර්බෝ තාක්ෂණයෙන්. මේ බලය රියර් වීල් ඩ්‍රයිව් තාක්ෂණය හරහා පාරට දෙන්න පාවිච්චි කරන්නේ ලෝක ප්‍රසිද්ධ ZF 8HP 8 speed automatic gearbox එකක්. ඔයා ගෑස් පෙඩල් එක පාගන පරක්කුවට කිසිම ගැස්සීමක් නැතුව ගියර් මාරු කරනවා. මහා පාරේ ලොක්කෙක් වගේ අමුතුම පෞරුෂයක් තියාගන්න ආස කරන හැබැයි ඇඟ ඇතුලේ රේස් යන පිස්සුවක් තියෙන නියම පිරිමියෙකුට හරියන ලෝකේ තියෙන හොඳම කාර් එක තමයි BMW 5 Series කියන්නේ. කවදා හරි දවසක මේ යකඩ හීනේ යතුර අතට ගන්න පුළුවන් වෙන්න කියලා ඔයාලා හැමෝටම ප්‍රාර්ථනා කරන ගමන් මේ වගේ යකඩ හීනවල නිවැරදි කතාව ගැම්මට අහන්න.